ප්‍රසාද් මිශ්‍රණයක් සමගින් පන්දු යොමු කරන්නේ පිතිකරණ අන්තයට. පන්දුවක් උඩ පන්දුවක් වශයෙන් දක්ෂ ලෙස කුඩ පන්දු රැක ගන්නවා. දියාවන ක්‍රීඩකයා විසින්ම. පන්දුවක් නැවත උඩ පන්දුවක් වශයෙන් මහින්ද කුමාරගේ සුරතට ඉවර. පන්දු මිශ්‍රණයක් තිබෙනවා මේ පන්දු යවන්නාගේ. මා පෙර සඳහන් කරා විජය ක්‍රීඩා සමාජයේ බොහෝ දුරට පන්දුවක් පන්දු මිශ්‍රණය සමගින් අනු රකින්නාගේ සුරතට පන්දු ඇති යන්නේ. ඔව්, හැට්‍රික් අවස්ථාව ලබා ගන්නවා මේ අවස්ථාවේදී විජය ක්‍රීඩා සමාජයේ මෙම වාසනාවන්ත පන්දු යවන්නා ප්‍රසාද් දැවියාමක් වශයෙන් සඳහන් කරනු ලබනවා. සහාය වීම. චානක පෙරේරා මුදලින් රුපියල් 3000ක මුදලක් ලබා දෙනවා. මෙම හැට්‍රික් අවස්ථාව සඳහා කවදත් ක්‍රිකට් ක්‍රීඩාවට තරග මාලාවේ රැඳී සිටීමට නම් සිදුවේ. පන්දුවක් නැවත පන්දු මිශ්‍රණය සමගින් තවත් කඩුල්ලක් ප්‍රබල ලෙස අසරණ කර ප්‍රතිවාදී කණ්ඩායම අසරණ කළ පන්දු වාරයක්.